මම කියන්නේ නෑ ඒක බෑ කියලා. මම කියන්නේ නෑ ඒක අමාරුයි කියලා. මම කියන්නේ නෑ ඒක තමයි හොඳම ඔප්ෂන් එක කියලා. මම කියන්නේ නෑ මම එක්ස්පර්ට් කෙනෙක් කියලා. අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ මම කියන්නේ නෑ මේක මෙහෙමයි කියලා? I wouldn't say that. I wouldn't say that එක්ක ඔයා වාක්‍යයක් සම්බන්ධ කරාම ඔයාට කියන්න පුළුවන් මම කියන්නේ නෑ මේක මෙහෙමයි කියලා. මම කියන්නේ නෑ ඒක බෑ කියලා. I wouldn't say that. It's impossible. මම කියන්නේ නෑ කියන එක ගන්නෙ I wouldn't say that. ඒක බෑ කියන්නේ it's impossible. මම කියන්නේ නෑ ඒක හොඳයි කියලා. මම කියන්නේ නෑ I wouldn't say that. ඒක හොඳයි. It's good. I wouldn't say that it's good. මම කියන්නේ නෑ ඒක තමයි හොඳම ඔප්ෂන් එක කියලා. It's up to you. Perfect. I wouldn't say that it's the best option. මම කියන්නේ නෑ ඒක නියමයි කියලා. I wouldn't say that it's nice. මම කියන්නේ නෑ මම එක්ස්පර්ට් කෙනෙක් කියලා. I wouldn't say that I'm an expert. I wouldn't say that I'm an expert. මම කියන්නේ නෑ මම හොඳ මිනිහෙක් කියලා. I wouldn't say that I'm a good man. I wouldn't say that I'm a good person. මම කියන්නේ නෑ ඒක ලේසි කියලා. I wouldn't say that it's easy. ඉතින් මේ වගේ ඔයාට ඕනම අදහසක් ප්‍රකාශ කරන්න පුළුවන් මම කියන්නේ නෑ කියලා. But I would say that you will start speaking English from the very first day after you join our 1000 Pattern English course program. හැබැයි මම කියනවා ඔයා අපේ 1000 pattern English course එකට සම්බන්ධ වුණොත් ඔයා පළවෙනි දවසේ ඉඳලම superior English වලින් කතා කරනවා කියලා. එහෙනම් guys, අපි පන්තියට හම්බෙමු. I'm Era. See you in the class. Cheers.